Hello guys. අද මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ අපේ database question set එකේ 10 වෙනි question set එක ගැන. හරි. ඕගොල්ලන්ට අපේ question එක මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. අපේ question එකේ කියලා තියෙනවා Graphically Central College was the only active school in the area during the war zone. There were only 15 students in the school. Also, there were only 5 teachers and one of them was the principal of the school. The principal decided to add all students' details in a student's attendance marking system so he would be able to mark the attendance after the main morning assembly at once. Think you are a recruited database engineer and the principal requests to make the database while another developer is developing the system. The details have been given below. හරි අපිට මෙන්න මේ වගේ ඩීටේල්ස් ටික ලබා දීලා තියෙන ස්ටුඩන්ට් කියන ටේබල් එකට අදාළව ඊට පස්සේ අපේ grade village transportation method කියන අපේ මේ ටේබල් ටික අදාළව බලා ගන්න පුළුවන්. හරි දැන් අපි බලමු පළවෙනි section එක මොකක්ද කියලා තියෙන කියලා. Create a database named Graphically level school and insert the data into the database table graphically. Graphically level school කියලා අපේ database එකක් හදලා අපිට graphically data ටික එන්ටර් කරන්න වෙනවා. හරි අපි බලමු කොහොමද මේක කරගන්නේ කියලා. මම මේක නිර්මාණය කරන්න අපේ MySQL Workbench එක use කරනවා. මෙතන අපි ER diagram එකක් ඇඳගෙන මේ table ටික create කරගන්න එක අපිට ගොඩක් පහසුයි. හරි. මම ඉස්සරහම ඉතින් table එක අරගෙන මෙන්න මේ විදිහට තියා ගන්නවා. ඊට පස්සේ ඒක double click කරපුවම අපිට මේ විදිහට table එක edit කරගන්න පුළුවන්. ඊට මෙතනින් අපේ table එකේ name එක ලබා දෙන්න ඉස්සරහම student table එක create කරගන්න ඉස්සර student කියන නම ලබා දුන්නා. ඊට පස්සේ අපේ section එකට ලබා දීලා තියෙන student කියන table එකේ තියෙන column names ටික අපි මෙන්න මේ විදිහට add කරගන්න ඕනේ. හරි දැන් අපි අපේ student කියන table එකේ ප්‍රධාන column names ටික නිර්මාණය කරගෙන ඉවරයි. දැන් අපි බලමු අපේ ඊළඟ table ටික කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. මම ආපහු මෙතනින් අපේ table එක select කරලා මෙතනින් table එක තියා ගන්නවා. ඊට පස්සේ ඒක double click කරලා අපිට මේ විදිහට edit කරන්න පුළුවන්. මම දැන් මෙතන අපේ grade කියන table එක මෙන්න මේ විදිහට create කරගන්නවා. මම තවත් table එක මෙන්න මේ විදිහට තියා ගන්නවා. මේකදී අපි අපේ village කියන table එක මෙතන නිර්මාණය කරගමු. ඊට පස්සේ අපි අපේ village කියන table එකට අදාළ column names ටික මෙන්න මේ විදිහට ලබා දෙනවා. හරි දැන් මම මෙතනින් අපේ තවත් table එකක් තියා ගන්නවා. දැන් අපි අපේ transport කියන table එක මෙන්න මේ විදිහට නිර්මාණය කරගමු. ඒකටත් අදාළ column names ටික මම මේ විදිහට ලබා දෙනවා. දැන් මම මෙතන අපේ tables ටික අතර මෙන්න මේ විදිහට අපේ grade village transport කියන ටික අපේ student කියන table එකට add වෙන විදිහට relationship ටික නිර්මාණය කරගන්නවා. හරි අපි බලමු කොහොමද මේ relationship ටික අපි නිර්මාණය කරගන්නේ කියලා. මෙතනදී අපේ relationship ඔක්කොම වගේ one to many විදිහට තමයි අපේ relationship ටික add වෙන්නේ. හරිද මම මෙතන මෙන්න මේ relationship එක අරගෙන අපේ table දෙක අතර මේක click කරගත්තාම ඔයාලට බලා ගන්න පුළුවන් අපේ table එකට relationship එක ගන්න මේ විදිහට add වෙලා තියෙනවා. හරි. ඉතින් ඒ විදිහට අපේ අනිත් table දෙකටත් මම මේ විදිහට relationship ටික add කරගන්නවා. හරි. අපේ relationship ටික add කරගෙන ඉවරයි. දැන් අපි බලමු ඊළඟට මොකක්ද අපි කරගන්නේ කියලා. දැන් මම අපේ මේ relationship එකට මේ හදාගත්ත ER diagram එක forward engineering කරලා ලබා ගන්නවා. දැන් මම මෙතනින් අපේ grade කියන table එකට grades ටික මෙන්න මේ විදිහට add කරගන්නවා. ඊට පස්සේ අපේ village එකට අදාළ ඊළඟ ටික මෙන්න මේ විදිහට කරගන්නවා.
ඒ වගේම ට්‍රාන්ස්පෝර්ට් මෙතඩ් ටිකත් මෙන්න මේ විදිහට ඇඩ් කරගන්න. හරි දැන් අපි අපේ ටේබල් එක නිර්මාණය කරගෙන ඉවරයි. දැන් අපේ ස්ටුඩන්ට් කියන ටේබල් එකට ඩීටේල්ස් ඇඩ් කරගන්න පහසු වෙන්න මම මගේ අපේ HDSQL කියන අපේ software එක use කරනවා. ඉතින් මෙතනින් අපේ database එක select කරලා අපේ ස්ටුඩන්ට් කියන ටේබල් එකට මෙන්න මේ විදිහට යනවා. ඊට පස්සේ මෙතනින් අපේ data කෙනෙකුට ගියපුවම අපිට අපේ data ටික enter කරගන්න පුළුවන්. ඉතින් මෙතනින් ලේසියෙන් අපේ data ටික enter කරගන්න පුළුවන් නිසා මම මේක use කරනවා. ඉතින් මේ අපි බලමු කොහොමද data ටික enter කරගන්න කියලා. හරි ඉතින් මෙන්න මේ විදිහට අපි graphically අපේ table එකට මෙන්න මේ විදිහට data ටික අපි add කරගෙන යනවා. හරි අපි අපේ data ටික ඔක්කොම මෙන්න මේ විදිහට add කරගමු. හරි දැන් බලමු අපි අපේ මීලන් section එක අපිට මොන වගේ දෙයක්ද කරන්න කියලා තියෙන්නේ කියලා. හරි අපි මීලන් section එක බලන්න මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. After you created the database, the principal wanted to check your database for bugs. He has given you some scenarios. Read them carefully and write queries to get results. ඉතින් අපිට මේ පහත ලබා දෙන scenarios ටිකට query ටික ලියන්න කියලා කියන result ටික ලබා ගන්න. ඉතින් පළවෙනි එක තමයි select all students who study in grade 6 use join query. ඉතින් join query use කරලා අපිට student ලා grade 6 එකේ study කරන student ලාගේ details ටික ඔක්කොම ලබා ගන්න කියන බලමු කොහොමද මේකේ details ටික ලබා ගන්න කියලා. හරි බලමු කොහොමද join query ලියා ගන්න කියලා. select all from student join grade on student.grade id සමානයි grade id where grade සමානයි 6. හරි ඉතින් එන්න ඒ විදිහට තමයි අපේ join query එක අපි නිර්මාණය කරගත්තේ. ඒ වගේම මෙතනින් අපිට select කරගන්න ඕනේ column names ටික අපි මෙන්න මේ විදිහට select කියලා ලබා දෙනවා. හරි මේ කෝඩ් එක දැන් රන් කරපුවාම ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ අපේ රිසල්ට් එක බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු අපි මීලන් කෝඩ් එක කොහොමද ලියා ගන්න කියලා. select all from students inner join transport on කියලා අපි ලබා දීපු කෝඩ් එක මෙන්න මේ විදිහට ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. අපි එන ඊළඟ වීඩියෝ හම්බෙමු. මේ වීඩියෝ නරඹපු සියලු දෙනාටම ස්තුතියි.